සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම. මල් කිව්වම අපිට මතක් වෙන්නේ ලස්සන, සුවඳ වගේම ආදරණීය හැඟීමක්. හැබැයි ඔබ දන්නවාද මේ ලෝකයේ දකින තරම් ලස්සන නැති එක ස්පර්ශයකින් හෝ එක බිඳකින් මිනිසෙකුගේ ජීවිතයක් වුණත් නැති කරන්න පුළුවන් අතිශය භයානක මල් වර්ග තිබෙනවා කියලා? අද අපි බලන්න යන්නේ සොබාදහමේ සැඟවුණු මේ මාරාන්තික මල් වර්ග පහක් ගැනයි. වීඩියෝවට යන්න කලින් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. The world. Understand the universe. Welcome to the Knowledge Hub. අපේ ලැයිස්තුවේ පස්වෙනි ස්ථානය හිමි වෙන්නේ ඇකොනයිට්. එහෙමත් නැත්නම් වුල්ෆ්ස් බේන් කියන මලටයි. බැලූ බැල්මට ඉතාමත් ලස්සන දම් පාටින් යුක්ත මේ මල පුරාණ කාලයේ වෘකයන් සහ සතුරන් මරා දැමීම සඳහා විෂක් ලෙස භාවිතා කර තිබෙනවා. මේ මලේ අඩංගු ඇකොනිටීන් කියන රසායනිකය ශරීරගත වුණොත් මිනිත්තු කිහිපයකින් හෘද ස්පන්දනය නතර කර දමන්න මෙයට පුළුවන්. ඊළඟට තියෙන්නේ දේවදූතයාගේ හොරනෑව කියලා හඳුන්වන ඇන්ජල්ස් ට්‍රම්පට්. මේවා පහළට හැරිලා තියෙන ලස්සන හොරනෑ හැඩති මල් වර්ගයක්. හැබැයි මෙහි නම දේවදූතයා වුණාට මෙහි ක්‍රියාව නම් යක්ෂයෙක් වගේ. මේ මලේ ඇති විෂ නිසා අධික සිහිමුලා වීම, අංශභාගය සහ මරණය පවා සිද්ධ වෙන්න පුළුවන්. දකුණු ඇමරිකාවේ ඇතැම් අපරාධකරුවන් මිනිසුන්ව සිහිසුන් කිරීමට මෙහි විෂ අඩංගු රසායන භාවිතා කරන බව පැවසෙනවා. තුන්වෙනි ස්ථානය බෙල්ලඩෝනා එහෙමත් නැත්නම් ඩෙඩ්ලි නයිට්ෂේඩ් මලට. මේ ශාකයේ පිපෙන දම් පාට මල් වගේම ඊට පස්සේ හැදෙන කළු පාට බෙරි ගෙඩිත් ඉතාමත් මාරාන්තිකයි. මෙහි ඇති ඇට්‍රොපින් විෂ ශරීරගත වුණොත් පෙනීම අන්ධ වීම, අධික පිපාසය සහ හෘදයාබාධ ඇති වෙනවා. අතීතයේ රෝම අධිරාජ්‍යයේ රජවරුන්ව ඝාතනය කරන්න මේ විෂ බහුලව යොදාගෙන තිබෙනවා. දෙවැනි ස්ථානයේ ඉන්නේ අපිට ඉතාමත් හුරු පුරුදු මලක්. ඒ තමයි ඔලියැන්ඩර්. එහෙමත් නැත්නම් ලංකාවේ අපි හඳුන්වන කනේරු මල්. පාරවල් අයිනේ වතුවල අලංකාරයට වැව්වට කනේරු කියන්නේ ලෝකයේ තිබෙන භයානකම ශාකයක්. මෙහි මල්, කොළ, මුල් ඇතුළු හැම කොටසකම ඔලියැන්ඩ්‍රින් කියන ප්‍රබල විෂ අඩංගුයි. එක කනේරු පත්‍රයක් හෝ මලක් ශරීරගත වීම වුවත් කුඩා දරුවෙකුගේ ජීවිතයක් නැති කිරීමට ප්‍රමාණවත්. ලැයිස්තුවේ පළමු ස්ථානය හිමි වෙන්නේ අපේ රටේ දකින්න ලැබෙන රෝසරි පී එහෙමත් නැත්නම් ඔලින්ද ශාකයටයි. මෙහි පිපෙන ලා රෝස පාට මල්වලට වඩා ඉන්පසුව හැදෙන රතු සහ කළු පාට ඇට ඉතාමත් අනතුරුදායකයි. මෙහි අඩංගු ඇබ්‍රින් කියන විෂ ලෝකයේ තිබෙන දරුණුතම විෂ වර්ගයක් වන රයිසින් වලට වඩා 75 ගුණයකින් ප්‍රබලයි. එක ඔලින්ද ඇටයක් හොඳින් හැපී බඩවැල් වලට ගියහොත් පැය කිහිපයක් ඇතුළත මිනිසෙකු මරණයට පත් කිරීමට එයට හැකියාව තිබෙනවා. සොබාදහම කියන්නේ පුදුමාකාර තැනක්. බැලූ බැල්මට පෙනෙන ලස්සන ඇතුලේ මෙවැනි භයානක දේවලුත් සැඟවිලා තිබෙනවා. ඉතින් මේ මල් වර්ග පහ ගැන ඔබ කලින් දැනගෙන හිටියාද? අදහස් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝව ලයික් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනිම රසවත් වීඩියෝවකින් නැවත හමු වෙමු. සුබ දවසක්..